हेलो मैं एंड्रॉइड ट्रशन यूट्यूब चैनल के ना फलवनी वीडियो प्लेलिस्ट मेके मम कथाकर नंबर सिस्टम्स का मे नंबर सिस्टम्स मैं टारगेट कर लेवल स्टूडेंट्स सह ओ लेवल स्टूडेंट्स तीनवा इतना अंडर ग्रेजुएट्स तीनवा राइट मेतन आप कथाकर तीनवा टॉपिक हतरा अरे फलवनी का दहाई संख्या एक उदाहरण की तीर दहाय कुलह दुलाह इतकोट पंसी दुलाह संख्या वाली दहाय बाधे अभी इवट गया डेसिमल कीला इलाट अभी तीन बाइनरी के कथा करें बाइनरी के तीन संख्या दिखे बिंदु सह एक ओके इलाट अभी तीन ऑक्टल गेना कथा करें ऑक्टल के तीन ओक्कुम इलाकं अटै तीयन्ने एव तमै बिंदुवे इंदं हत अतुलत्त हत दक्वा ओके इलाकट हेक्सा डेसिमल अपिट मेक तीयनवा ओक्कुम इलाकं दासयक एव तमै बिंदुवे इंदं अर अपि कियन्ने 15 15 वेनुवट ऐत्तरम तीयन्ने इलाक मे इलाकवन नेमै इंग्लिश इंग्लिश अकुराक एक तम एफ के अने दैंग अपिट हेक्साडेसिमल वन एम दहाने ए इकोलहा बी के मे विधि अनावा ओके इधी मे वीडियो के मंग ऑलट कीलानी कोहमद डेसिमल टू बाइनरी कन्वर्ट कराने कीला इसहट अने देवल मंग आट कीलना अभी बलमु डेसिमल दहाई पाद संख्या बाइनरी वल्ट हरवगाने कीला ओके अभी मुलिम देख की संख्या मे बाइनरी वाले रीप्रजेंट करके बल वाले दी बाइनरी की आने को एक बिंदु तम तीन ओण संख्या अब रीप्रजेंट कर एक बिंदु की भावित कर इतकोट अभी मेहम डेसिमल वाले संख्या दुनो एक देखें बेदागन गिहिला एक बाइनरी वाले हरवाण पुलवा देख अभी बेदम देखें इलाट देख देखे विधवा अपिटे उत्तरे एकाई अभी अनिवार्य में इतिरवेन गाण लियागण होना इतिरवेन गाण बिंदु होना इतिरी अक्नति एक निकिया एक लियागण होने एक बिंदु की मेवीधर इलाट अपिट करा तीयने मेवीधर वंपैत इंदांग दकुनट उडट सेरमटिक लियागने एक बेदी मेदी इतिरवे अल्च गाण सह मेमेक ओके अभी उन्न दिन लियनवा एक इलाट मिदल तीन बिंदु कीला अभी दें याटिंग देखे पादे दागा नोन मे विधिर तमें अभी बाइनरी वलिंग देख कीन संख्या लियागा ओके अभी दें पोडी तव एक खदमु दहाय कीन एक मेघ अपीट बाइनरी वलिंग लियागा मेघ दहाय पादे संख्या डेसिमल एक बेदागने अन्नोने देखें अरे दें बेदूट पास अभीटनावा पहा ओके इतिरिया नती होना तभी बिंदु दागा पहा की कभी इलाट देखें बेदान बोलवा उत्तरवा देख मेतना इतिरिया तीन एक पहाट देखे देखाई इतना हतर इतिरी एक इलाट देख की देखें बेदनवा उत्तरे एकाई इतिरिय बिंदु इलंगट अभी मे विधि यट इंदा वंपत्तीना उडट दगुन बेत्तर लियागने अनो ए आपू रिसाल्ट एक बिंदु इलंगट यटिन देख कीने के दानो ओके इतमे दहाय लियागने बाइनरी वलिन अभी बलमु तिकक लघु गाना पांसी दोलहा कोहमद लियागने केला पांसी दोलहा बाइनरी वलिन अभी मेक मुलिन देखें बेदागे नेनवा
පන්සිය දොළහ දෙකෙන් මිතුවම 256යි. ඉතිරියක් නෑ. ඊළඟට 256 දෙකෙන් බෙදුවම 128යි. ඉතිරියක් නෑ බිංදුවයි. 128 දෙකෙන් බෙදුවම 64යි. ඉතිරියක් නෑ බිංදුවයි. 64 දෙකෙන් බෙදුවම 32යි. ඉතිරියක් නෑ බිංදුවයි. 32 දෙකෙන් බෙදුවම 16යි. ඉතිරියක් නෑ බිංදුවයි. 16 දෙකෙන් බෙදුවම 8යි. ඉතිරියක් නෑ බිංදුවයි. 8 දෙකෙන් බෙදුවම 4යි. ඉතිරියක් නෑ බිංදුවයි. 4 දෙකෙන් බෙදුවම අපිට එනවා 2ක්. ඉතිරියක් නෑ බිංදුව. ඊළඟට 2 දෙකෙන් බෙදන්න පුළුවන්. අපිට එනවා 1. ඉතිරිය දාගන්න ඕන. 2 දෙකෙන් බෙදුවම ඉතිරියක් තියද? නෑ බිංදුවයි. ඉතිරිය බිංදුව අනිවාර්යයෙන්ම දාගන්න අවශ්‍යයි. ඊළඟට මේ විදිහට වම් පැත්තේ ඉඳන් උඩට සේරම ටික ලියා ගන්න පුළුවන්. මෙතන තියෙනවා 1. ඊළඟට මේ බිංදුව මේක මේක ඊට පස්සේ මේක ලියාගමු. මේකත් ලියාගමු. මේක අන්තිම තුන ලියාගමු. ඕකේ. දැන් අපිට මේක යටින් දෙක කියන එක දාගෙන මේක බයිනරි සංඛ්‍යාවක විදිහට රීප්‍රසන්ට් කරන්න පුළුවන්. අපි මේක හරිද කියලා බලන නම් අපිට පුළුවන් මේ විදිහට උඩින් පොඩ්ඩක් දෙකේ බිංදුව දෙකේ එක දෙකේ දෙක දෙකේ හතර නෑ දෙකේ තුන දෙකේ හතර දෙකේ පහ දෙකේ හය දෙකේ හත දෙකේ අට දෙකේ නමය කියලා දාගන්න. එතකොට දැන් දෙකේ බිංදුව කියන්නේ ඕනම සංඛ්‍යාවක බිංදුව වෙන පාද මේ පව එකේ වැලියු එක වෙන්නේ 1. ඒ නිසා 1 දාගන්නවා. දෙකේ 1 කියන්නේ 2. දෙකේ 2 කියන්නේ 4. දෙකේ 3 කියන්නේ 8. දෙකේ 4 කියන්නේ 16. දෙකේ 5 කියන්නේ 32. දෙකේ 6 කියන්නේ 64. දෙකේ 7 කියන්නේ 128. දෙකේ 8 කියන්නේ 256. දෙකේ 9 කියන්නේ 512. එතකොට දැන් මෙතෙන්දී මේ පළවෙනි එක විතරයි එක වෙලා දෙන්නේ. අනිත් ඔක්කොම බින්දු. මේ සේරම බින්දු. එතකොට අපිට ඒකේ අගේ විතරක් මෙතෙන්දී ලියා ගන්න පුළුවන් 512 කියලා. ඒ කියන්නේ මේ එක කියන එකේ අගේ 512 නේ. අනිත් ඒ වගේ සේරම තියෙන බින්දු. මේ විදිහට සේරම එකතු කරන් තියෙන බින්දු. ඒ කියන්නේ ඒ වගේ අගේ බින්දුව. මොකද වැලියු එකක් නැහැ නේ බින්දුව කියලා තියෙන්නේ. එතන වැලියු එකක් අපි දාන්න ඕනේ බින්දුව කියලා. එතකොට 512ට බින්දු මේ සේරම එකතු කරොත් එන්නේ අපිට 512ම තමයි. ඉතින් ওই විදිහට තමයි අංශ එක හරිද කියලා බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි මෙතන බින්දුව නැතුව 1 කරොත් මේ අන්තිම එක. එතකොට 512 මෙහෙම බින්දු ටික සේරම ලියාගෙන ඇවිල්ලා මේ මෙතන තියෙනවා 1. එතකොට අපිට මේක 513 වෙනවා. හරිද? හිතන්නකෝ මම මෙතන මේක ආපහු බින්දුව කරලා මෙතන දෙකේ දෙක කියන එකේ තියෙන බින්දුව මම කරනවා එක විදියට. එතකොට දෙකේ දෙක කියන්නේ හතරනේ. අපි අර මෙතෙන්දී ආව 512ට එකතු කරන්න ඕනේ නේද? හතරක්. එතකොට 512යි 4යි 516යි. ඉතින් ওই විදියට තමයි අපි ඒක චෙක් කරන්නේ. ඉතින් බය වෙන්න එපා. ඊළඟ වීඩියෝ එකෙදි මම ඔයාලට කියලා දෙනවා කොහොමද බයිනරි ඩෙසිමල් වලට කන්වර්ට් කරන්න කියලා. ඉතින් දැන් අපි බලුවේ කොහොමද බෙදාගෙන ගිහිල්ලා ඩෙසිමල් සංඛ්‍යාවක් 10 පාදයේ සංඛ්‍යාවක් බයිනරි වලට හරවන්න කියලා. අපි පොඩ්ඩක් බලමු තවත් විදිහක් තියෙනවා. ඒක තමයි දැන් මම ලියා ගන්න 1024. එතකොට අපිට දන්නවා මේ දෙකේ බිංදුව දෙකේ 1 දෙකේ දෙක දෙකේ තුන දෙකේ හතර දෙකේ පහ දෙකේ හය දෙකේ හත මේ විදිහට ලියාගෙන යන්න පුළුවන්.
ඔරයිට් ඊළඟට අපි දන්නවා දෙකේ බිංදුව ඒ කියන්නේ ඕනම සංඛ්‍යාවක බිංදුව වෙන එක සමානයි 1 අපි පොඩ්ඩක් මේක මතක තියාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි 2 1 කියන්නේ 2 2 2 කියන්නේ 4 2 3 කියන්නේ 8 මේ විදිහට අපිට ලියාගන්න පුළුවන් 2 4 කියන්නේ 16 2 5 32 2 6 කියන්නේ 64 2 7 කියන්නේ 128 2 8 කියන්නේ 256 2 9 කියන්නේ අපි ගත්තොත් 512 2 10 කියන්නේ 1024 ඔරයිට් එතකොට දැන් මෙතන අගේ 1024 නේ 2 10 වෙනි පාදේ 2 10 වෙනි පාදයේ අපිට 1024 නම් අපි කන්වර්ට් කරන්න ඕනේ මේක තමයි 1024 බයිනරි වලට අපිට එතෙන්දී 1 දාගන්න පුළුවන් අනිත් සේරම බින්දු කරගන්න ඕනේ අපිට ඕනේ 1024 විතරක් නිසා ඉතින් දැන් අපිට අකට මේ විදිහට 2 දාගත්තාම මේක බයිනරි කියලා රීප්‍රසන්ට් කරන්න පුළුවන් ඉතින් මේ විදිහට තමයි බයිනරි වලින් 1024 ලියාගන්නේ දැන් ඕක ඇත්තටම දෙකේ පාදයේ තියෙන නෑ දෙකේ මෙහෙම දෙකේ 10 නේ ඉන්නේ අපිට වෙනත් ගණන් දුන්නොත් උදාහරණයක් විදිහට හිතන්නකෝ 1050 අපි කොහොමද මේක දාගන්නේ 1050 කියන එක අපිට දාගන්න පුළුවන් මුලින්ම බලන උන 1050ට කලින් තියෙන අර දෙකේ මොකද දෙකේ 10 නම් එතකොට දෙකේ 11 නම් දෙකේ 9 නම් ඒ කියන්නේ අපිට අර ආපු සංඛ්‍යාවට කලින් තියෙන මේ වැලියු එක තියෙන මේ දෙකේ මේවක ගන්න ඕනේ. එතකොට දෙකේ පවර් වැලියු එක 1050ට කලින් තියෙන දෙකේ පවර් වැලියු එකක් තමයි මේ 1024 කියන්නේ අපි ඒක පොඩ්ඩක් දැනගෙන ඉන්න ඕනේ. මේ විදිහට සුළු කරනවා නැත්නම් බෙදාගෙන යන්න පුළුවන්. එතකොට 1050ට කලින් තියෙන එක තමයි 1024 කියලා කියන්නේ. නැත්තම් මේ ඊළඟට තියෙන 2 11 නේ 2 2 11 කියන්නේ 2048 අපිට ඒක ගන්න බෑ එතකොට 1050ට කලින් තියෙන එක තමයි මේ විදියට අපි මෙතෙන්දී මේ කලින් කරපු ටික මකාගමු එක කරගන්න ඕනේ අපි දැන් 1050 කරගන්න ඕන ඊළඟට අපි තව කීයක් ඕනේද 1050 1024 අඩු කරන්න ඕනේ ඒ කියන්නේ මෙතන මේ තියෙන 1024ක් එක කරා 1050න් 24ක් අඩු කරමු 1024ක් එතකොට 50න් 4ක් නෑ එතකොට 10න් 4ක් මෙතන එනවා 6යි ඊළඟට මෙතන තියෙන 4යි 4න් 2ක් 2 1000 මේ අපිට මේ තව ඕන කරනවා 26ක් හදාගන්න එතකොට දැන් 26 අපි කොහොමද ඒක හිතාගන්නේ 26ට කලින් තියෙන දෙකේ අර පවර් වැලියු එක තියෙන මේ ඉලක්කම මොකද්ද මෙතෙන්දී 26ට කලින් තියෙන ඇත්තටම 16 මේ තියෙන්නේ 16 32 ගන්න බෑනේ 26ට පස්සේනේ තියෙන්නේ කලින් තියෙන එක තමයි 16 කියන්නේ 2 4 අපි ඔන්න ඒකත් දාගන්නවා එක කියලා හරිද එතකොට 26න් 16ක් අඩු කරාම කීයද උත්තරේ එන්නේ 26න් 16ක් අඩු කරාම 10 අපි දැන් 10 තමයි හදාගන්න ඕනේ 10 හදාගන්න පුළුවන් කොහොමද 10 හදාගන්න පුළුවන් අපිට 10ට කලින් තියෙන අර දෙකේ මේ පවර් වැලියු එක තියෙන සංඛ්‍යාව මොකද්ද? ඒක තමයි 8 කියන්නේ. ඒ කියන්නේ 2 3. අපිට ඒකත් එක කරගන්න පුළුවන් නේද? හරි. එතකොටත් ඒකත් හරි. එතකොට අපිට ලැබිලා දිනවා මෙතෙන්දී ටෝටල් දැනට තව දෙකයි ඕනේ අපිට ඇත්තටම. එතකොට අපිට දැනට ලැබිලා තියෙනවා 1048ක්. ඕකේ. 1048ක්. 1024යි ඊළඟට මෙතන 16යි. ඊට පස්සේ 8යි. තව දෙකයි නේ ඕන. දෙක කියන්නේ ඇත්තටම දෙකේ අර පවර් වැලියු එකක හම්බෙන සංඛ්‍යාවක් නේද? ඒ කියන්නේ දෙකේ එකට නේද මේ දෙක කියන එක එන්නේ. එතකොට අපිට මේක දාගන්න පුළුවන් එක කියලා. ඔරයිට්. ඉතිරි සේරම අපි බින්දුව කරගන්න ඕනේ මේ විදියට දැන් අපිට මේක මේ විදියට ලියලා ඕනනම් අපහු පිළිවෙට ලියා ගන්න පුළුවන්
ඊළඟට යටින් දෙක කියලා දා ගන්නවා. ඉතින් මේ විදිහට තමයි මේ ක්‍රමෙන් ඩෙසිමල් ටු බයිනරි කරන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද බයිනරි ටු ඩෙසිමල් කන්වර්ට් කරන්න කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. මුලින්ම මම මෙහෙම A level students ලා ඒක කරන්න ගැටියස් ටාගට් කළා මේ number systems පාඩම්. ඒකවල logic gates videos අරගෙන එනවා. ඊට පස්සේ මම පොඩ්ඩක් programming පැත්තට යනවා. Thank you very much.